GTX කම්පියුටර්ස් ඉතින් ඔබට අරගෙන එන අලුත්ම PC build එක තමයි මේ. ඉතින් මේක ගේමින් PC build එකක්. ලෝකේ මේ වෙනකොට පබ්ලිෂ් වෙලා තියෙන ඕනෑම ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන් විදිහට තමයි මේ PC එක build කරලා තියෙන්නේ. ඉතින් මේ build එකේ components ගැන කතා කරනවා නම් ලංකාවේ මාකට් එකේ ඔයාලට ගන්න පුළුවන් හොඳම graphic card එකක්. ඒ වගේම Ryzen latest generation එකේ ගොඩක් speed, ගොඩක් හොඳ processor එකක් වගේම හුඟක් කාර්යක්ෂම cooling system එකකින් මේ build එක හදලා තියෙනවා. ඔයා ගේමින් කරන කෙනෙක් නම් ඒ වගේම ඔයා graphic designing, video editing, 3D animation වගේ ලොකු වැඩ කරන කෙනෙක් නම් මේ build එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඉතින් අපි බලමු මේ build එක හැදුනේ කොහොමද කියලා.